Hello guys, ඉතින් ඊළඟ පාර්ට් එකේ තමයි එන්නේ. පාර්ට් 2. පාර්ට් 2. ඉතින් අපි යන්. අපි පාර්ට් පටන් 1 එක බැලුවේ නැත්තම් ඒකත් බලන්න. අන්න හරි, ඒක බලන්න මේකෙන් මොකද පස්සේ. ඒකේ ඉඳන් තමයි මේ පටන් ගන්නේ. ඔන්න මචං. මේ පැත්තේ දාවා. ඒ අර මූණෝ ටික එතනින් යන්නේ. ඔය බං ගියා බාර රුපියල් 5නේ. රුපියල් 5යි. අකෝ රුපියල් 5 නෙවෙයි ඩොලර් 5යි. ඉතින් guys, අපේ මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා like කරලා comment කරලා ෂෙයා කරන්න. ෂෙයා කරන්න. Thank you. අපි යමු. ආ වයිලා. ආ මට හුදු. ඔය මං මොකක් වුණත් කවදාවත් ඇම්බියුලන්ස් එක හප්පලා නෑ. ඇයි? මං නම් හප්පලා තියෙනවා 100 සැරයක් විතර. වල ඇම්බියුලන්ස් එක හප්පලා ඔය. ඔන්න ඒලා කිව්වා වගේ දැන් ඇයි? මට මේක මේ පැදලා මල්ලි ඒ ඕනේ නෑ. ඉස්සරහට ගා ඕනේ ගාන් ඉන්න ඕනේ නැත්තම් ඌ බය වෙන්නේ. තනි ඉන්නවා. මෙන්න මේ යන්නේ. නෑ. ඌ ඉතින් ගෙවන්. ඒ මේ චුට්ටයි ඉඳන් පස්සේ යන්න. මම මේ තර්ඩ් පර්සන් යන්න මේ ප්‍රැක්ටිස් කරන්න ආයෙත් මට තර්ඩ් පර්සන් පදින්න බෑ. කමක් නෑ. තර්ඩ් පර්සන් ප්‍රැක්ටිස් කරන්න ඉතින්. මං කිව්වා ඊළඟ වීඩියෝ එකේදී ප්‍රැක්ටිස් කරලා ගන්න. ඔව්. කිව්වොත් කියයි දැන් මතකනේ දැන් මේකත් එහෙමයි. කිව්වා විතරයි. දැක්කද ඒක? මොකද ඒක? මං සමහර වෙලාවට ගයිස් හෝන් එක ගහලා හෝන් එක ගහලා ඊට පස්සේ අනිත් ලේන් එකේ යන ඌ කපනවා. ඌ කිව්වට අහන්නේ නෑ රක්ෂා. හෝන් එක ගහන් ඉන්නවා. ඇහුවේ නෑනේ. ඒක නිසා තමයි ප්‍රතිඵල. ඇයි? ඉලු මං හිතන්නේ ගල් දෙයක්. හරි කමක් නෑ. මං යන්නම්. අම්මෝ මේක අමාරුයි අප්පා. ඒ මට ඊසි. ඔව්. ඌ ඉතින් එළවලා අල්ලන්නේ ඌ බස් එකක් එනවා ඒට. ඌ ඌට බස් එකක් එලවන්න බෑ කවදා මේ එලවන්න බෑ නා. මල්ලේ පොල් එලවන්න. උගේ තමයි වැරද්ද. යකෝ වෑන් බ්‍රේක් ගන්න ඕනේ. අඩෝ මාර වැඩේ නේ බං උනේ. වැදුනා නේද මල්ලි? කමක් නෑ. අපේ එකට භාණ්ඩයක් උන්නේ නෑ. 91ක් හින්දා කමක් නෑ. අඩේ 91යි නේ එන්ජිම මෝන් කරේ දැන්ද? යකෝ මාර පොරක්. හරි දැන් කමක් නෑ. එතන බ්ලොක් වෙනවා. ටර්න් එකක් කරලා ආයි ආයි ඉස්සරහදී ට්‍රැෆික් කෙල්ලේ බලන්න. ඒ උන් ගෙල්ල එතන ට්‍රැෆික් එකෙන් එතන ඔක්කොම වැහෙනවා. ඒ කමක් නෑ අපේ හෙල්ත් එක 91යි. ඒක ගණන් ගන්න එපා. ඔව්. තුවාල පොර වෙලා ඉන්නේ. අර බලහන් 91යි තාම. ඒ 91 අඩු වෙන්නෙත් දා. මල්ලි ඇම්බියුලන්ස් උත් හප්පන්න එපා ඉතින්. අම්මේ අම්මේ. ඇඟ කිරි පොළා යන රණ්ඩු සීන් වලින් බැඳුණු. අපේ සනුජ එහෙම නැත්තම් සනුජ ගේමින්. ඕක තනි මේ කකුල් නෑනේ. රෝද දෙකෙන් ගියා ඈ එදා මං බලද්දි. ඔව්. රෝජ ඒ ඒ අල වේගෙ පේන්නේ. මං යන වේග බලන්න. ඒ මේ බලන්න බං මේක දෙක මේ දෙක අස්සෙන් දාලා ඕ ඕ චුට්ටයි. යයි යයි. ඔලි චුට්ටයි ඉඳ ඈ. ඔය ඔතනින් ත්‍රිල් එකට යන්න පුළුවන් පොඩ්ඩක්. දැක්කද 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 වැද්දුවේ නෑ වැද්දුවේ නෑ. වැද්දුවා. වැද්දුවා. හරි කොහොම හරි දැම්මනේ. ඒ වුණාට වැද්දුවා. අන්න ඒ රොයි කෑල්ලේ මේ බලාගෙන ආවා. ආ ඩ්‍රයිව් සිමුලේටර් ශ්‍රී ලංකා එකේ උන්ට කමක් නෑ 89යි. ආ හරිනේ අමාරුව. හරිනේ අමාරුව හරිනේ අමාරුව හරිනේ අමාරුව. නෑ අර ඒ සිමුලේටර් ශ්‍රී ලංකා එකේ ට්‍රක් පදින කට්ටිය රැක බැලලා. මේකේ බස් පදින කට්ටිය රැක බැලලා. කමක් නෑ 87යි. අලේ 87 කියලා එච්චර හොඳ එකක් නන් නෙමෙයි කොහේ හරි හදලා තැනක් තියෙනවා. නෑ හොඳ එකක් නෑ 87යි කියන්නේ යකෝ. ඈ? මොකද්ද ඒ වුණේ මැප් එකට? මැප් එකට මොකද්ද? මුකුත් උන්නේ නෑනේ අපි යන්. මචං ඔන්න බලාගෙන රෝඩ් සයිඩ් එක. උඹ රෝඩ් සයිඩ් නෙවෙයිනේ බං යන්නේ ඔය මඩ් ගාඩ් එක උඩ යන්නේ. දැන් ගන්නව ෂුවර් කළුවක අප්ප ගන්නවා. නැත්තම් අර ඉස්සරහා අර වැටවල් තියෙන්නේ. යේ ලෝඩ් එකේ පස්සේ අම්බ වෙමු. මචල්ලා ලෝඩ් එකේ පස්සේ ආව දැක්කනේ ඩාර්ක් මැජික්. යකා මෑන් ගෙන්නලා ඒ යකා මෑන් මෙතන ඉන්නවා. එයා ඩාර්ක් මැජික් යූස් කරලා එයා පේන්නේ නෑ. ඒ එයාගේ ඩාර්ක් මැජික් යූස් කරලා මට ඇඩ් එක නැති කරනවා. යකා මෑන්ගේ වාසනා අක්කා නියම කරන්නේ. වාසනා අක්කා කියලා කියන්නේ. අන්න අතන මං හිතන්නේ එකක් තියෙනවද ඔය? ටක් ගාලා එපා කරගන්න අක්කගේ මක්කගේ මක්කා. යකෝ ඔය ෆියුල් ස්ටේෂන් එක. ඔය අර වෑන් එකක් පව් කරේ කොළ පාට. ඒක මේ ගාන විදිය කියලා එකපාර ඒ ඒ ඒ නු නෑ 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 නෑ. පා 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 පා. අම්මී දැක්කද යාලා වේගය? 120 යකෝ යන්නේ ඒ වේගයක් දා. කෑම කළ කඩය. 220ට යන්න ඕනේ. ඒ 341ට යන්න ඕනේ වීගි පිටට. ඇයි අහන්නේ නැද්ද? කෑම කඩ කඩ. අලේ මේ බස් කාරයෝ කාරයෝ හරිද? ඔය බස් කාරයෝ දෙන්නම පාප්පු කාරයෝ දෙන්නා. උන්ත් එක්ක යන්න බෑ ඔයි. උයි. උයි හරි. ඉන්න නවත්ත ගන්න. ඒක පාර බ්ලොක් කරා. මං කිව්වේ දැන් අතටත් පාර බ්ලොක් කරලා නවත්ත ගත්තේ. චුට්ටක් පිස්සු. ඈ මොකද්ද ඔය කිව්වේ? නෑ නෑ මොකද නෑ. ඔයාට මොකක්ද නෑ. බූරුවා. අයියා කියලා නෑ හරිද? ආ එහෙමද? ආ හරි. යකෝ මීටර් 169. ඔය රෝඩ් සයිඩ් යන්න. Road side. ඌ ඌයේ මූණට මූණ වාර් එනවා. එනවා දැන්. ආ! හරිනේ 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 අමාරුව. අපුඩියක් ගන්න ෆ්‍රෙෂ් හැමෝම අප්පෝ සල්ලාලයක් දෙන්න. හැමෝම. හැමෝම දෙන්න ඕනේ. මචං. යකෝ රිවර්ස් එකට යනවා. ඒ ඔබ ගත්තාන් පස්සේ ගහේ වැදෙනවා. වමට කපන්න ඕනේ වමට. වව එන්න දකුණේ. හල්ලෝ ගන්නවා. දැන් දකුණට. ආ ඔය මම ඌ එතනටම යනවා. එතනටම යනවා. එට එට කො. ඌ එතනටම යනවා. ඌ හිතන්නේ ඌ ස්පයිඩර් කියලා. ස්පයිඩී හායි. අම් අර බ්ලොක් කරාට අවුලක් නෑනේ මල්ලිලා සල්ලි. 86 කමක් නෑ. ඒ වන්දි. චං වෙලා ඔය විනාඩි 10ක් ගිහිල්ලා ඒ මෙතන ඉඳන් ගහලා ඊළඟ වීඩියෝ එකේදී එහෙනම් අද වීඩියෝ එක ඉවරයි. සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරන්න. මෙතන ඉඳන් ඊළඟ වීඩියෝ එකේදී ගහලා ගුඩ් බයි. එහෙනම් අපි ගියා..